යෝ! ඉතින් ඔයා මේ වීඩියෝ එක බලනවා නම් ඔයා එකතු වෙලා ඉන්නේ මගේ පළවෙනි Roblox video එකත් එක්ක. ඉතින් සාදරයෙන් ආදරෙන් ඔයා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද මේ වීඩියෝ එකේ ගහන්නේ Steal a Brain Rot කියලා මොඩ් එකක්. මම දැක්ක මේක ගොඩක් පිටරට කට්ටිය ගහනවා, ලංකා කට්ටිය ගහනවා නැද්ද කියලා මං දන්නේ නෑ. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළින් channel එක subscribe කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා නොටිෆිකේෂන් ඔන් කරලා තියාගන්න මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න. ඉතින් වැඩි කියවන්නේ නැතුව යාළුවනේ අපි යන් Steal a Brain Rot එකට. ඕකේ යාළුවනේ, ඉතින් මේකට ඇවිල්ලා ඉන්නේ මම. මං ගාව ඩොලර් 100ක් තියෙනවා මේ වෙලාවේදී. මට මියා ඒ අයිතිකාරයා නෑ නේද ළඟපාත? ඉන්න ඉන්න. දාඩිය මාට් වෙනවා. අම්මට ඒ අයිතිකාරයා නෙමෙයි. අයිතිකාරයා නෙමෙයි හොරෙක්. ඊට මාත් උස්සනවා. එන්න මෙයාව ගන්න. මට ගැව්වා. දුම්. ලොක් වුණා. අනේ. Boneca ambalabu. අනේ. Boneca ambalabu. ගන්න එපා. ගන්න එපා මහත්තයෝ. ගන්න. මේක අරින්න. ඒ මන්ද, ආ. ආ. Boneca ambalabu. මේක අරින්න. මේ උස්සමු අපි මෙයා. Perochello lemonchello. මගේ කුරුල්ලා. හරි හරි. හරි හරි හරි. අනේ. හරි හරි මේ උස්සන වැඩේ හරියන්නේ නෑ හරිද? මං ගන්නවා සල්ලි දීලා. Nubini Pizzanini. එන්න. එන්න මයෙත් එක්ක. නුබිනි පිට්සනිනිව ගත්තා මං. නුබිනි පිට්සනිනි. එන්න මෙතෙන්ට එන්න. Bambini crostini. මම එන්න. ඇතුළට යන්න. Bambini crostini. Nice. මං උස්සනවා කාගේ හරි හරි හරි. මේකෙන් උස්සමු. මේ අයිතිකාරයා නෑ නේද? ඉන්න අම්මට දෙන්න. ඉන්නවා. අන්න අන්න අන්න. Fluri flura. Fluri flura. Cappuccino assassino. Perochello lemonchello. Nice. Cappuccino assassino. Cappuccino assassino. දැක්කනේ යාළුවනේ මට දැනටම ඉන්නවා නුබිනි පිට්සනිනි කැපචිනෝ ඇසැසිනෝ ඉන්නවා. ඒ දෙන්නගෙම මට සල්ලි නෑ. මං ආයෙත් බේස් එක ලොක් කරනවා හරිද? ලොක් කරලා අරකටම යන්. ඒකේ කවුරුත් නෑනේ. යා බෑ. Trippi kiwi. දුමු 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 දුමු. Trippi troppi. අනේ. ආ. මේකේ මෙයාට එක්කෙනා ඉන්නේ එයා ඒක එයා තියාගන්න දෙන්න. මෙයාලා හරි ගණන්. ඒයි බ්‍රෝ. Bambini crostini. Bambini crostini. තව එක්කෙනෙක්ව ගමු. Cappuccino assassino. Cappuccino assassino. මෙන්න. එන්න. Cappuccino assassino. එන්න මගේ බේස් එකට. What the hell? අයියෝ මගේ සල්ලි. අනේ මගේ සල්ලි. අනේ. ඒ. හරි මෙන්න පිපි කිවි ගමු අපි. Pipi kiwi. පිපි කිවි. පිපි කිවි යන්න ඇතුළට. පිපි කිවි. යාළුවනේ මට දැන් ඉන්නවා නුබිනි පිට්සනිනි කැපචිනෝ ඇසසිනෝ පිපි කිවි. මේ අපි කැපචිනෝ ඇසසිනෝව දාමු වෙන තැනක. මේ මෙතන මුල්ලේ නෑ. මෙතනින් තියෙනවා. මෙන්න මේ. නයිස්. ඊට පස්සේ මෙයාව අරගෙන එතනින් තියෙනවා. ඊට පස්සේ නුබිනි පිට්සනීනිව අරගෙන එතනින් තියෙනවා. ලොක් කරන්න. එතකොට මට මෙහෙම නිකන් එහෙම දුවන් ගිය ගමන් Berry bicus dicus bombicus. ඔක්කොම එනවා. Pipi kiwi. බෙරි බෙරි බිස්කු ඩිස්කු බොම්බිස්කුස්. Pipi kiwi. ඕකේ. බුරුබුරු ප්‍රතපීම් කෙනෙක් ඕන යාළුවනේ මට. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ටත් මං වගේම මේක ප්ලේ කරන්න පුළුවන්. එහෙම ප්ලේ කරනවා නම් මං මේකේ නම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ නැතත් මේකේ නම Steal a Brain Rot කියලා Roblox එකේ සර්ච් කරපු ගමන් මේ වගේ මැප් ගොඩාක් ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට මොන වගේ ගේම් ප්ලේ එකක්ද ඕනේ කියලා පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ යාළුවනේ මට සල්ලි එනවා සෑහෙන්න. Nope. Nope. මගේ ටාගට් එක තමයි කොහොම හරි බ්‍ර් බ්‍ර් ප්‍රතපීම්ම ගන්න එක, හරිද? බ්‍ර් බ්‍රර් ප්‍රතපීම්ම ගන්න මට 15 ගානක් ඕනේ. මට දැන් ගත්ත හැකි. ඩයල් එක නෑනේ. මල්ලි ඔයා දැක්කද මේක අස්සේ බ්‍රර් බ්‍රර් ප්‍රතපීම් ඉන්නවා? ඔයා දැක්කද? නැද්ද? ඊ! Cappuccino assassino. ඊ ආව ගත්තා. ඒ යා ගෝල්ඩ්. ඩෑම්. කමක් නෑ. අපිට ගෝල්ඩ් නෙමෙයි ඕනේ, අපිට ඕනේ බ්‍රර් බ්‍රර් ප්‍රතපීම්. ඔයා තව කැමති ගේම්ස් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ වගේ නම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. එතකොට මට පුළුවන් ඒ ගේම්ස් වල ගේම් ප්ලේ එකක් ඔයගොල්ලන්ට ගේන්න. ඉතින් මං දැන් සෑහෙන වෙලා බලාගෙන ඉන්නවා මෙතනට වෙලා බ්‍රර් බ්‍රර් ප්‍රතපීම් කෙනෙක් එනකන්. Nope. No chance. ආවා. ඉන්නේ යන්නේ. Brr brr patapim. බ්‍රර් බ්‍රර් පතපීම් එන්න. ඔයාව දෙන්නේ නෑ කාටවත්. Yes. ඒ. ඔයා අතන ඉන්න එපා. ඔයා එන්න මෙතන. ඕකේ යාළුවනේ, නම් ඔයාලට පේන විදිහට මේ මම ගත්තා බ්‍රර් බ්‍රර් පතපීම්. ඉතින් අන්තිමට බලමු අපිට ඉන්නවා බ්‍රර් බ්‍රර් පතපීම්, නූබිනි පිට්සනිනි, පිපි කිවි, කැපචිනෝ ඇසසිනෝ, බේස් එකත් ලොක්. ඉතින් අද දවසේ මගේ ටාගට් එක සම්පූර්ණයි. ඕකේ ඉතින් යාළුවනේ මං අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් මගේ ටාගට් එක වෙලා තිබ්බේ බ්‍රර් බ්‍රර් පතපීම් කෙනෙක්ව ගන්න එක. ඉතින් මම බ්‍රර් බ්‍රර් පතපීම් කෙනෙක්ව කොහොම හරි ගත්තා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට තවත් මේ වගේ වීඩියෝස් ඕන නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාලට තව වෙන මොන මොන හරි ගේම්ස් ඔයාලා කැමති ගේම්ස් තියෙනවා නම් ඒවත් මට පහලින් සජෙස්ට් කරගෙන යන්න. ඒ වගේම channel එක තාමත් subscribe කරේ නැත්නම් පහලින් subscribe කරලා bell icon එක click කරලා notification on කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න, වීඩියෝ එක like එකක් දාන්න, තවත් ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් මං ගිහලා එන්නම්. GG.